එකක් දාගන්න. කොහෙද ඉන්නේ සතා? අර ඉස්සර අර ඉන්නේ. අර ඉන්නේ අර ඉන්නේ අම්මා. අය උඹ වීඩියෝ කරපන්. ඔය ඉන්නේ. ආ මෙයා නේ. මේ තුවාල වෙලා ඉන්නේ ඈ. ආ ඒක තමයි බලන්න. කොහෙද යන්නේ ළඟට? හොඳට හැදිලා නේ. තුවාල වෙලා නේද? ඔව් හොඳට හැදිච්ච සතෙක් මේ තුවාලද කියලා බලන්න ඕන අල්ලලා. පැත්තකින් මේ දැන් පැය ගාණක් ඉන්නව නේ. ඔව් ඒ කියන්නේ හීලයිද බලන්න. හීල වෙන්නේ නෑ අපිට සතෙක්. ඔය අපිට කියලා හීල වෙන්නේ නෑ. අපිටත් දෂ්ට කරන අපි සත්තු හසුරවන්න දන්නවනේ. හා හා. ඒක නිසා ප්‍රශ්නයක් වෙන්නේ නෑ. පෙනේ උඩ තියෙන එක. ඔව් ඒක තමයි. බෙහෙත් කරන්න වෙනවා දෙකටම. මගේ බලන්නකෝ ඔබ. මේ සෑහෙන පරණ තුවාලයක් තියෙන. පරණයිද? ඔව්. අර බෙහෙත් කරන්නේ ඔයාමද? ඔව් මම බෙහෙත් කරන්නේ. තුවාල හොඳටම තියෙන. ඔව්. දැඩි ප්‍රහාරයක් එල්ල මේ අර බෙහෙත් කරන්න වෙනවා ටික දවසක්. ඔව් නේද? ඔව්. පෙනේටයි අර බඩටයි නේ. ඔව්. ඉතින් මේ සතෙක් මෙහෙම මේ දැන් මේ බෙහෙත් කරේ නැත්තම් මේ සතෙක් ඉතින් මැරෙනවා. ඔව් නේද? ඔව් මේ තුවාල කුණු වෙනවා. ඊට පස්සේ කුණු වෙලා මේ පණුව දානවා. පණුව දාලා මැරෙනවා. සෑහෙන තුවාල තියෙන සතා. ලොකු දෙයක් ඉතින් මේ සතෙක් ජීවිතේ බේර ගන්න කියපු එක නැත්තම් ඉතින් මෙයා මැරෙනවනේ. ඔව් ඇත්තට. ඔව්. උට හරි අමාරු නේද අයියා? ඔව්. නැත්තම් හොඳින් හිටියනම් එලවලවත් දාන්න. බලමු මොකද වෙලා තියෙන්නේ. එහෙනම් අඩු වෙලා නෑ මෙයාට එහෙම තිබුණා. ඈ? හොඳ ගහේ ශක්තිය තියෙන හොඳට. අය මේකේ මීයෝ එහෙම ඉන්නවනේ හොඳට. අල්ලලා ගිහින් දාමු ඒක කිනි විදියට. අපේ ගෝජ පෙට්ටි දාන්න දිවල් ඔය. කණ්ඩ බිත්තරයක් වගේ දෙන්න බෝ. කොහොම අල්ලපුවම එච්චර අවුලක් නැද්ද? නෑ අවුලක් තියෙනවා ළඟ. අල්ලන්න හුරු මේ මෙහෙම අල්ලන්න හුරුකම තියෙන්න ඕන. නැත්තම් අපිට කොහේ අල්ලන්නද? ඔව්. කැරකිලා අත කනවා. මේ අල්ලන්න උනා ඔළුවෙන් සාමාන්‍ය සතෙක් අල්ලන්නේ නෑ අවශ්‍ය නැත්තම්. දැන් මේ අල්ලන්න ඕන හින්දා අල්ලන්නේ. ඔව්. අවුරුදු කීයක් වගේ එළියට ඇවිල්ලා තියෙන්නේ නේ. ඈ? මේකට අවුරුදු කීයක් විතර ඇද්ද? මෙයාට අවුරුදු 8ක් විතර යන සතෙක් නේ. මේ සුදු නෑ. හොඳටම තුවාලේ සෞඛ්‍ය මූට එච්චර අඳින්න ඈ? සෞඛ්‍ය මොකද්ද එළියට ඇවිල්ලා තියෙන්නේ? ඒ පෙනේ ගාවින් කෑල්ලක් ඇවිල්ලා තියෙන්නේ. ඇදිලා නේ. බෙහෙත් කරන්න වෙනවා ඒක. ඔව් නේ. නරක් වෙලා තියෙන්නේ නෑනේ. ඔව් නරක් කරලා කියන්නේ. ඔව් නේ. අමුත් තියෙනවා. ඔව් සවුත් වෙලා තියෙන්නේ. බෙහෙත් කරන්න වෙනවා මේකට. හොඳ වෙනවද අයියා? හොඳ වෙනවා ඉතින් කාලයක් බෙහෙත් කරන්න වෙනවා. ඒ කියන්නේ දැන් ඕක ගිහිල්ලා ඔයා මේ බෙහෙත් කරනවා. ඔව් නේ. අය අල්ලලා දෙන්න ඉතින් කමක්. හරි බයින්න කොකල බයින්න. මොකද බං? අයියා අතාරින්නේ නෑ බං. වතුරටම තමයි යන්නේ. අතාරින්නේ නෑ තමයි. අනිත් එක නේ. ඔව්. අඩි 5 අඩි 6ක් විතර ඉන්නවා තාත්තා. අඩි 6ක් විතර ඉන්නවා. අඩි 6ක් ආ හරියටම කිව්වා නේ. ඔව්. පරිසරයේ මේ හොඳට හැදිච්ච සත්තු ඉතින්. පව් ඉතින්. මේ වගේ වුණාම අසරණ වෙනවා ඉතින්. නින්දට තරක් ඉවරයි. මේ ඕඩර් එක. වතුරේම තමයි බහින්න යන්නේ නේ. ඔව් ඉතින් මෙහෙම තැනක් නෑ නේ හැංගිලා ඉන්න බලන්න ඉතින්. වේදනාව වේදනාවත් ඇති මේකේ. ඔව් නේ වතුර නෝනා යන්නේ. ළඟටම එනවා නේ. දැන් ගහන්න නෑනේ අර. දන්නවා මොකද්ද මේ කලබල කරන්නට නෙමෙයි. වතුරේ ඉඳලා තියෙනවා ගොඩ දවසක් වගේ. ඒක තමයි ඔයාලා අදනේ දැක්කේ නේ. ඔව්. දවාලේ දැන් පැය දෙකක් විතර අපි දැක්කා. සුදු මෑයි ඉන්නේ ඒකනේ. ඒක තමයි. ඇත්තටම හොඳ ලස්සන සතෙක් මේ. ඒක තමයි ඕක මේ මේක මේ පිරිමි සතෙක්. එහෙම ගියා මේකනේ කිව්වේ නයෙක් කියලා. හොයාගන්න විදි දෙකක් තියෙන එකක් තමයි අපි නිතර මේගොල්ලන් ළඟ මේ අර අල්ලන හින්දා අපි දන්නවා මේකේ හිසේ ප්‍රමාණය දැක්කාම. අනිත් එක තමයි මේ ජම්බාලිය පරීක්ෂා කරලා කියන්නත් පුළුවන්. පුළුවන්. හැපින්න එකත් ඔය පයන්න ඔය විදිහටම තියෙනවා. ඔව් පයන්න හැපින්නේ කියලා වෙනසක් නෑ මල්ලි. තියෙන්නේ නේ. ඈ? පෙනේ කොහොමද තියෙන්නේ හැපින්නගේද? ඔව්. නෑ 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 එහෙම නෑ. ඒ හැපින්නගේ එහෙම කියන්නේ මිථ්‍යා මිනිස්සු හදාගත්ත ඒවා. සමහරවෙලාට හැපින්නගේ පෙනේ තියෙන මේලට වැඩි හොඳට. කොහොම වල්ගෙන් අල්ලගත්තාම කැඩෙන්නේ නැද්ද? නෑ නෑ මේ අල්ලගෙන ඉන්නේ එයාට අපහසුයක් නොවෙන විදියට. තද කරලා නිකන් අල්ලගෙන ඉන්න. ඔව් ඉතින් මේ සත්තු මෙහෙම හරි මේ ප්‍රතිකාර කරේ නැත්තම් නිකන් මැරිලාම යනවා. ගොඩක් පිං ඉතින් මේක මෙහෙම පෙන්නපු එකටම. ඒ කියන්නේ නයා පරිසරේ ඉන්න ඕනේ ඒකයි. ඔව් නේද? මෙයා ඉන්නකොට වෙන සත්තු ඉතුරු වෙන්නේ නෑ. එහෙමත් තියෙනවා ඉතින් දේවල් නේ. ඇහෙන්නේ නැද්ද? කන් ඇහෙන්නේ නෑ. ඔව් මෙයාලට කන් පිහිටන්නේ නෑ. ලිවිං ඒ ශබ්ද විතරයි. ඔව්. ඉතින් පේන්නේ නැද්ද දුර? දුර සාමාන්‍ය පේනවා. මෙයාලට පේනවා. කන් මෙයාලට ඒ කියන්නේ කන් පිහිටන්නේ නෑ. සර්පයෝ කිසිම සර්පයෙක්ට කන් නෑ. දැන් අපි කියන මොනවත් ඇහෙන්නේ නෑ. මෙයාගේ මොලේ ආශ්‍රිත කනක් තියෙනවා. ඒකෙන් අර මේ පොළොවේ කම්පන තේරෙනවා. ආ ඒක විතරයි. ඒක තේරෙනවා. දැක සද්ද ඒ ඉස්සරහා දිවෙන් තමයි ගොඩක් අර තේරුම් ගන්නෙ. හපනවද අයියා ගහනවද ඔය? මේ හපන්නත් පුළුවන් දෂ්ට කරන්නත් පුළුවන්. හැපුවත් එක විසද නෑ? එක විසයි. හැපුවොත් එහෙම විස වැඩිපුර යනවා අපිට. කියන්නේ හපාගෙන ඉන්නවනේ. ඔව්. දැන් මේ සතා ගොඩක් දවසින් ගොදුරක් අරගෙන නෑ. ඒක නිසා මෙයාගේ විස පීරලා තියෙන දෙපැත්තේ. මේ විස දෙපැත්තේ අර ඒ තියෙන දෙපැත්තේ පීරලා තියෙන විස. වෙනම එක තමයි මේ දෙපැත්තේ තියෙන්නේ. ඔව්. ඔය බය තියනවා නම් හොඳටම ඇති..